Nothing now, it's all gonna be good. So like you know you should. Hello hello යාළුවේ, කොහොමද ඉතින්? මේ මගේ පළවෙනි ව්ලොග් එක. ඇත්තටම මට ව්ලොග් කරන්න තේරෙන්නේ නෑ. ඒත් මට හිතුණා මේ පළවෙනි වතාවේ ව්ලොග් එකක් කරලා බලන්න. හැබැයි ඉතින් මං දන්නේ නෑ මට සබ්ස්ක්‍රයිබ් තියේද ලයික් තියේද මං දන්නේ නෑ. ඒත් මං මේ ආසයි ව්ලොග් එකක් කරන්න. මගේ වොයිස් එකත් අද ගොඩක් වෙනස් වෙලා තියෙන්නේ. එදා ඇත්තටම ලස්සන දවසක්. ඉතින් මමයි යාළුවයි ගියා පොඩ්ඩක් එළියට. ටුක් ටුක් එකේ යනවා. ඉතින් මට ව්ලොග් කරන්න තේරුනේ නැති වුණත් මම පොඩි පොඩි වීඩියෝ ක්ලිප් වගේම අපි ටික්ටොක් වීඩියෝත් කරා. මම බ්‍රේක් අප් වෙනවා. ඇත්තටම දැන් අපි කොහෙද යන්නේ කියලා කිව්වේ නෑනේ. අපි යන්න හිටපු ගමන ඇත්තටම කැන්සල් වුණා. අපි යන්නේ හැවොක් සිටි එකට. අපි යන්න හිටපු ගමන කැන්සල් වුණ හින්දා අපි ආවා හැවොක් සිටි එකට. මට ගොඩක් වීඩියෝ කරන්න වෙලාවක් ඇත්තටම තිබුණේ නැහැ. මේ ඉන්නේ ඉතින් අහිංසක මම. ආපු එකේ ඉතින් විව් එක පෙන්නන්න වීඩියෝ එකකුත් ගත්තා. කොහේ ගියත් ඉතින් අපි දෙන්නගේ වැඩේ කන බැනී තමයි. යන්න හිටපු ගමනත් කැන්සල් වුණ හින්දා අපි දෙන්නට කරන්න දෙයක්වත් නැති හින්දා පොඩ්ඩක් ඉතින් පිස්සු වගේ තමා. අපි දෙන්න ඉතින් ටික්ටොක් එකක් කරන්න ගත්ත බබෝ දෙන්නෙක් වගේ. ඉතින් ඔයගොල්ලෝ කියන්නකෝ මේ ව්ලොග් එක හොඳයිද? තව මිස්ටේක් මොනවා හරි තියෙනවද? එසේනම් ව්ලොග් එක අවසන් කිරීමට අවස්ථාවයි මේ. අපි දැන් පික්මි එකක් දාලා ඒක එනකන් තමයි ඔය ඔතන ඉන්නේ. අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. හරිද?.